Biru FM. Matirul. Puro itu bisa aja. Nemei bole, awas ada suran nari Indra ane nih gie bang. Bo koi lo kita bang inne? Angga hari lo ki? Inda. Muka tu bole ulu tanne. Ulu tanne? Bo koi lo kita inne? Dan kibara kata galad. Mami patere balno. Bukan apa tere? Gini gampuat. Gini gampuat? Oh. Akiwa pembalan yang matat tahan. Oke, mana tiada lipi kira? Malak kara dari. Hah? Patere ya bodoh balan negat tengah mang muke kari no buat di nei apa? Bukan hari kira? Nene. Kira bangi tim balang ini. Oke, aku runat de. Aku rumeki lah. Patere aku rumeki lah de. Nene me sindu kira tiro patere. Sindu neme ibang. Wedagat lipi nat de. Ah, tiro. Wedagat lipi tiro. Ah, kira bangi tim. Bodoh kini aku malak kara dari. Bodoh kini. ఉత్తర కెరోలినావి అతురు మార్గ పట్కిరీమ సందహా పట్నమే ఇబం కాపట్కిరీమ సందహా వెన్నేది వెన్నేది కాయన్న మెగిలా కాపట్కిరీమ సందహా టెండర్ కెందవను లేబి ఓకైతే వెదగట్ లిపియద్ద బం నెత్తం టెండర్ లిపియక్ ని అవునేన్న బటైతే టెండర్ తరం వెదగట్ జాతియక్ వేన మొక్కక్వత్ నేని హే బోల ఓక అపే గినిగం ప్రాంతే టెండర్యక్ నెమేయిని ఓక ఉత్తర కెరోలినావే టెండర్యక్ ఉనామ ముకట నరేంద్రయానని టెండరే అపేకకుట పాస్ కల్ల దీర గానక్క పాగన్న పులువన్న ఉత్తరు కెరోలినావే నిమి దకును ఇథియోపియావే ఉనత్ కమక్ నే అన్నేగై బోయే కతా గరనే కాయెక్కద మత్తెక్కనే సరి సరి యోతు మత్తెక్క ఒమతు మత్తెక్క ఏమ అతయట గాన కపల పాస్ కల్ల దెండ పులువన్న ముద్రా తబన్లద టెండర్ పత్ కెదయివే అవసరతావే మొకద్ద గిహా అవసరతావే కియన్ని ఇదిని నిల తలవల ఇన్న అయగి జీవత్ వీమట అవశ్య ముదల్ ప్రతిపాదన సోయాగని మీ అవచ్చతావ వెన మొగద్ద ఏ టెండర్ పువత్ మట ఓడ్నే బలపం వెన మొనవద పువత్ తీయని గలోక హరి హరి బలన్న దావ తీయన పిట పిటమ దుంబ్రియ పీలి పని ఏయ్ పీలి పనిన్నే పిట పిట దన్నే ఏక గిన్ అహన దుంబ్రియ పిట పిట పీలి పనిన్నే పిటే మొగక్ కరి అవులత్ తేది మం ఇదన్నే ఓకట మొగక్ కరి విసదుమత్ దెన్నోని పురోహిత ఒయ విదియట దుంబ్రియ పీలి పనిన్న దెన్న బ్యా పిట పిట ఏకదమై మొగో కియన్నే నియోగ్యత్ దెన్నేద ఒయ నితర నితర పీలి పని దుంబ్రియ రోద గలవన్న కియల నెత్తం పీచి గలవన్న మే టెండర్ కడవన్నద ఒన్నొక అల్లదాల వెని లిపియ కియవహం హరి హరి కియవన్నంగో ఆ మే తీన్ని మీయకు తమ మీకతురిన్ అన బలలకు వాచని కరై కొండిన్ వియలు ఎలు అసురు ఓనే కరతిబి మనవసురు ఎలు అసురు ఆ ఆ టన్ ఎకక్ కహవను దెక బెగిన్ గను లేబి ఎపా ఎపా ఏవ ఓడ్నే ఎ మీక వలన్నకు మల్ అలవియే దక్ష తురును వియే పసువన సలెలు వియన్ దెదనే ఓనే కరతిబి కుక్కి అధికారి నరేంద్ర మాలిగే గినిగం ప్రాంతే గినిగమాన్ ఆ ఓయ అపే మాలిగే లిపినేని కౌదోగ దమ్మి దన్నియో దమ్మిక కొయ్య గాద ఈకదమ మీక అపట అదాల దన్నిమక్ నిమి Hah? Anika ko apa dah kerjanya di kari kene? Eh kene? Oh. Atta kia pamburoi tu? Oh. Umane itu me dani me palakalla ma bapa utah itu bapat koli? Hah? Ji. Mango ya balu itu nukar inne ti bawa obat ma dani wani? Hah? Oh. Dengo ya dani me muka demat. Oya vacancy itu ena salelu liang inne apa mali ge itu ni? Suran Narendra ane ni me kahan nko? Muka tu? Iting apa ye ena liang geng? Honda ya thorla me mali kaya ma kunu jal katena wagi? ఎగ్జిక్యూటివ్ జాబ్ එක දීලා කම්මකෝ ඉවරයිනි අපිට දෙකටි මේදමක් ගියෙත් නෑනි එහෙම කරන්නේ කොහමද ඈ ඕකේ ඉල්ලලා තියෙන්නේ මල් අලවි කිරීම සඳහා සලෙලු ලියන්නේ ඈ කොබලන් හා පොඩි මුද්දන දෝෂයක් වෙලා තියෙනවා සලෙලු ලියන්නේ නෙමෙයි එන තලෙලු ලියන් අනේ වයි තියෙන්නේ තලෙලු ලියන් මුද්දන දෝෂයක් වෙලා තියෙනවා උඹ කොහමද දන්නේ ඕක සලෙලු ලියන්න වෙන්න බැරිද නෑ මුද්දන දෝෂයක් වෙලා තියෙනවනේ මට තේරෙනවනේ මම දැන්
ඇතුලේ මගේ ඇස් දෙකේ තියෙන මුද්දරන දෝෂේ. ආ මට ඔන්නේ වෙලාවට තමයි. හරි හරි ඔන්න වෙන මොකක් හරි ලිපියක් කියවහන්. කලෙලු ලියන්. මොන මල කරදරයක්ද මන් දම්පා. නේ නේ මේක බලන්නකෝ එනං. මොකද්ද? ගිනිගම් ප්‍රාන්තයේ උත්තරීතර නරේන්ද්‍ර මාලිගාවේ සේවයේ නියතු පුරෝහිත පිසාචය උතුමා. අම්මා මේ මංගෙන ලිපියක් නේ. ඕ. මංගෙන ලිපියක්? ඕ. කොහේවම් බලන්න. පුරෝහිත පිසාච උතුමාගේ අගනා නරේන්ද්‍ර ත්‍රාන්තික සේවය අගය. මෙතෙක් ඔහුට සම්මාන ලැබී නොතිබීම ගැන ප්‍රාන්තයේ අනිකුත් විරුද්ධ පාර්ශවයන් මෙසිවිලි නැගති. මොකද පුකේ බොට අගයීම් සම්මාන නැහැ කියලා කැක්කම හැදිලා තියෙන්නේ මේ විරුද්ධ පක්ෂලායටද? මේවට ඉතින් දෙකණින් hina යනවා. දෙකණින්. ඒ උනාට නරේන්ද්‍රයන්නේ කතාව ඇත්තනේ. කොහමද ඒ ලිපිය දින පත්‍ර පිටුව මෙහාට පෙන්නහන්? ඔන්නේ ඔන්නේ. ඒක කපලා අරන් තියන්න මට පෙන්නහන්කො. ඒක අවශ්‍ය නැහැ. ඒක අවශ්‍ය නැහැ. නෑ පිටුව පෙන්නහන්කො. නෑ නෑ බා ඔන්නේ. පෙන්න කිව්ව පයින් ගහන්න කලින්. කොහමද ඒ ලිපිය? ඒ ලිපිය මේ පත්‍රේ නෑ නේ. ඒකනේ ඔව්. ආ. ඔව්. පත්‍රේ දිහා බලාගෙන බොරු ලිපි හිතෙන් හද හද කියවනවා නේද? කියවන් කිව්ව ඉතුරු ලිපි ටික. මේ කියවනවා මේ කියවනවා. මොන මල කරදරේද අප්ප මේක? ඔය ඔය ඔය. බට මම නියෝගයක් කළාම ඒක මල කරදරයක්ද බල? නෑ නෑ මම මේ කිව්වේ මේ ලිපිය. මොන ලිපියද? පොඩක් ඉන්නකෝ අහගෙන ඉන්නකෝ. මොන මල කරදරයක්ද අප්පා කියමින් දීවරයෝ පතල් රැකියාව කරති. දීවරයෝ කරනවා පතල් රැකියාව කරන්නේ? ඒක උඹ අහගෙන ගිහින් උන්ගෙන් මගෙන් අහන්නේ ඇයි බං? මොකද ඔය කිව්වේ? නෑ නෑ ඒක මේ ලිපිය කොටසක්. ඒක උඹ ගිහින් අහගෙන උන්ගෙන්. යනුවෙන් මුදලාලි බැන්නායයි කියමින් පතල් කරුවෝ වැඩ වර්ජිනිය කරමින් මහපාරේ මතුවිත පුරති. කටි බොටි නටති පාරති ගොම ගාති. ඇති ඇති ඇති. ආ ඇතිද? ඇති නම් ඇති එච්චරයි. ඇති කිව්වේ ලිපිය කියවුව ඇති. වෙන එකක් කියවහන්. හරි හරි ඇති නැති පරතරය දැන් තිබ්බා හොඳටම ඇතියයි කියමින් ඇති නැති පරතරය නැති කිරීම සඳහා ඇති නැති පරතරය මැද්දට බටර්ගා මස් පෙති ඔබ සලාද කොළ මැද්දට ලූණු පෙති ඔබ ආහාරයට ගැන්ම මෙනෙවෙයි. බර්ගර් නිෂ්පාදනයේ ප්‍රමුඛයන් වන ලාන්සි ජනතාව ප්‍රකාශ කරමු. නෑ ප්‍රකාශ කරති. නෑ ප්‍රකාශ කරයි. ප්‍රකාශ. දැන් කොයිකද මං ඕකෙන් ගන්න ඕන ඔළුවට? ඇත්තටම නරේන්ද්‍රයන්නේ නේ ඕකෙන් කොයි එකද ගන්න ඕනේ? ඔය මොනවද බලව කියන්නේ එකකට එකක් ගැලපෙන්නේ නැති ලිපි? ගණින් බලන්න මෙහාට පත්තරේ. ගණින් මෙන්න මෙහෙර කිව්වේ. ආ මේක මෙච්චර වෙලා කියවලා තියෙන රේස් කොලයක් නේ. ඈ රේස් පත්තරේ අතේ තියාගෙන බොරු නේද බල මට කිව්වේ? දැන් දෙතේරෙනි. මගෙන් පයින් පාරක් නොකා ගිහිල්ලා ගෙනෙන් නිවුස් පේපර් පත්තරේ අරන් කියෝපන් ඒකේ තියෙන මංගල යෝජනා තීරේ. ඈ මංගල යෝජනා තීරේ. ඔව් මොකද ඔබතුමාට ඔය වයසට? මට නම් ඕන නැති කේමල නෑ තමයි මේ වයසට. මම බලන්නේ මගේ මේ තනතුරේ හැටියට. ඉතින් ඒව අවශ්‍ය වෙනවනේ. තනතුරේ හැටියට අවශ්‍යද? නැත්තම් හා එහෙනම් බලමුකෝ. ආ කියෝපම් බලන්න. මඩපුවක් දෙනියේ අක්කර එකහමාරක කීරවව ඇති වයස නොපෙනෙන එනුවන් සිටින උසාඩි පහයි අඟල් නැති එමහල් නිවසක් අහිමි පවුල් බරින් පිළිපුන් යෞවනියකි. අවිවාහක දරුවන් දෙදෙනෙකි. පතනුවේ අම්බානට නොබන ඉඳහිට අඩි ගහන මැටි මෝලෙකි. මැටි මෝලෙකි? නෑ නෑ වැරදුනා වැරදුනා. මැටි මෝලෙකි නෙමෙයි. එන මැටි මෝලක් හිමි අයකි. ඒකපා ඒකපා. ඒ මැටි මෝල් කතන්දර වැඩන්නේ. වෙන එකක් කියවපන් බලන්න. වෙන නේද? ඔව්. තව තියෙන ඕන තරම්. අවිවාහක වැන්දඹු ඇය දරුවන් නැති මොඩයි තන්. අවිවාහක නම් වැන්දඹු වෙන්නේ කොහොමද බං? ඒකම මම කල්පනා කරේ. මේක දාලා දිනේ කියලා මං කිව්වේ. අවිවාහක වැන්දඹු ඇය දරුවන් නැති පියෙක් සොයයි. වරදට සමාව දෙමි. කවුද දැන් වරදට සමාව දෙන්නේ? ඒ මනමාලි. මනමාලියගේ ඕනම වරදකට සමාව දෙනවලු. අන්න ඒකනේ. අන්න ඒක පොඩ්ඩක් කියවම් බලන්න. මොකද අපේ අතින් කියලා තියෙන වරදවල් කොච්චර ඉද්ද වෙලාද නේද? හා. ඇයට මහා මාර්ගය අසල තෙමහල් නිවසක්. අම්මා. අති නවීන අස්වරත්ත දෙකක්. ෂෝ. සාර්ථක වෙළඳ ව්‍යාපාරයක්. කුකුළු ගොවිපලක් සහ විශාල බැංකු ගිණුමක් ඇයට නොමෙත. ධනයට ඇත්තේ ඇඳිවත පමණි. මොකෝ කියන්නේ හාද බෑද ඒක? එපා බෑ බෑ බෑ. මේ ඔහොම නෙමෙයි බං. නැද්ද අපේ මාලිගාවට හේතු කරගන්න පුළුවන් විදිහ හොඳ බරක් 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 නේද බරක්. ආ මෙන්න තියෙන හොඳ බරක්. අන්න ඒක කිව්වහන්.
ඇය පැහැබර කලාබර පිම්බර පිම්බර අඟර දඟර ඇති ළඳකි ඉනේ වට ප්‍රමාණය අඟල් 64කි සිහින් සිරුර බර රහත්තල් 360කි අන්න බල මොකෝ කියන්නේ ඒක එපා නේද හේව නිකන් බර නැති එකක් හොයමු නේද එහෙනම් කිව්වේ හොඳ බරක් හොයන්න කියලා ඕක බරක් නෙමෙයිනේ බං ඕක ගල් රෝලක් නේ තනිකර කරුරයක් නේ ඔය එහෙමයි නේ එහෙනම් ඒ බර එපා නේ එපා එපා එහෙනම් මේක බලන්නකෝ හා ඇය බලල් ලැස්සති ලැන්සි තරණියගේ කිකිලියකමෙන් පස්ස බර කර ඇවිදී තොල්පෙති නාදගලනිය කම්පෙති සාරණ කොලවෙනිය අම්මද වල නෑ නෑ අම්මා නෙමෙයි දුව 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 පිය කරුවිය වට කරුවිය වෙන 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 අප්පා පතවල කරල්මින් සිනිඳුය දිගටිය වට කවල සඳවෙනිය ලපනෙතිය ඇය ඇවිදින විට උකුල පෙදෙසින් ලංකටිකන් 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 යනුවෙන් නාදයක් ඇසේ කොහින්ද සද්ද එනවා කියන්නේ හොයන්න බැල්ලුවේ සද්ද එන තැන ඒකයි වෙන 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 ඇය නැතුමට ගැයුමට වැයුමට දස්සය නෑ අම්මා නෑ අම්මා නෙමෙයි දුව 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 තමයි නැතුමට ගැයුමට දස්ස ඒත් අම්මා අම්මා වෙන මිනිහෙක් එක්ක ගිහිල්ලා නේදනේ ඒක හොඳයි නැත්තම් අම්මයි මෙතන දුවට කලින් අත කුලප්පුව හැදිලා දෑවැක් දීලා ගෙන අපෙන් හා හා යෝ අය සිනාසෙන විට කැකිලි ගිදී අස්ස කරත්තේ රෝදට වුණා මෙන් දීසේ ඒකෙන් තත්තික හතර අතේ දොට්ට පැනලා දන්නේ නෑ නෑ කැකිලියට වගේ සුදුයි කියන්නේ ඔය කියන්නේ හා තව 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 ඉන්නක කියනක මාව ඉන්නක අතරින්නකෝ හා කියන්න තනේ බලය තියේ අන්නතරයි දැන් ලිහන් ලිව්වක් ඒ ලිපිනේට දැන් ලිව්වක් ලිව්පන් මේ වැඩි තියෙන්නේ එයාල ලිපිනේ දාලා නෑනේ එයා මොකක් දාලා තියෙන්නේ ටෙලිෆෝන් නම්බරේද නෑ නෑ යටි මෙහෙම ලියලා තිනවා මේ විදියෙ මනමාලියක් ලබා ගැනීමට කවුද ආස නැත්තේ නේද ඔබේ මංගල දැන්වීමත් අප වෙත යොමු කරන්න මීට කතුරු කියලා ලියලා තිනවා දැන් සීල් තියපන් ඔය පත්තර කන්දෝරුවට දැන් ඈ ඔව් ගෙනාවද මගේ අලුත් සූට් එක පුරෝහිත ඔබතුමාගේ අලුත් සූට් එක ගේන්න මම හන්දියේ ඇන්දුවා ටේලර් යානන් මුණ ගැහෙන්නේ ගියා යනකොට ඒක ටේලර් සාප්පුව වහලා සූදු වලට ගිහින් සූදු වලට ගිහින් හා සූදු වලට ගිහින් තියන්නේ සූදු කැලින්දද නෑ ඔලිද කැලින්න අනේ මොනව අහනවද මන්දා බාර් එකට යනවද සුරන් නරේන්ද්‍ර යානනේ කොත්තමයි මොන්න ප්‍රාන්ත බාලක සුරන් නරේන්ද්‍රයාගේ සූට් බූට් මහන ටේලර් යානෝ තේරම වැඩද හූදුවට ගිහින් හරියනවද වහාම සීල් තියපන් ඒකගේ ඇන්දුවා ටේලර් සාප්පුව එහෙමයි දැන් සීල් තියන්න ඕන ඔබතුමා අලුතෙන් මහන්න දීපු රූට් එක ටේලර් සාප්පුව ඇතුලේ තියෙද්දිද නැත්තම් එළියට අරන් දන්නේ එක ගියාංකෝ මගේ සූට් බූට් ඔක්කොම එළියට අරගෙන එහෙමයි ටේලර් ගොබිල ඇඳගෙන ඉන්න සූට් ඔක්කොම ගලවලා එහෙමයි ඒකට අත් දෙකෙන් විලි වහගන්න කියලා තියපන් සාප්පුවට සීල් සුරන් නරේන්ද්‍රයාණන් අවසරෝ මොකද බල කුකුල් ඩාම්බෝ මේ ඔබතුමා ගැලුතේ මහන දීපු සූට් එක ඒක එවලා තියෙනවා ගොබිලෙක් අතේ ඕන් ආන් අර මේ උකස් බඩු කඩේ සකියා මොක මොක මම ටේලර සාප්පුවට මහන්න දීපු සූට් එක කොහමද උකස් බඩු කඩේ තිබිලා ගෙනාවේ මේ උකස් බඩු කඩේ සකියා කිව්වා ආව් මේ සූට් එක උගස් තියන ගෙනාවලු කෙනෙක් මිනිහා ඉතින් කාවලු 100කට මේක උගස් ගත්තලු පස්සේ තේරුණාලු මේක ඔබතුමාගේ සූට් එකක් වෙන්ට කියලා ඉතින් අතින් පාඩු වෙන්ට හරි ඔබතුමාට තියෙන ආදර ගෞරවයට මේ කෙව්ව කියන්ට කිව්වා උඹ ඇව්වේ නැද්ද කුකුල් පණයෝ මගේ අලුත්ම සූට් එක උගස් තියන්න ආපු ගස් ගෙවලේ කවුද කියලා ඇහුවා අඳුරන්නේ නැන්නේ කිව්වා හැබැයි හැඩරුව නම් කිව්වා ඔව් කියා මොකද හැඩරුව මේ හීන් නිකට තියෙන ඔව් ඉත්තේ කූරු වගේ කොණ්ඩෙ තියෙන ඔව් ඔව් රිලවෙක් වගේ ඇස් තියෙන මිටි මම් මිටි ඔව් බඩ තඩියක් තියෙන කෛරාටික පෙනුමක් ඇති කෙනෙක් කියලා තමයි කිව්වේ ඔන් අම්මපා එහෙමයි ඔය කියන දේ ලක්ෂණ තියෙන එකම මිනිහයිනේ අපේ ප්‍රාන්තෙටම ඉන්නේ කවුද නරේන්ද්‍රයන්නේ නියෝක කවුද ඉතින් බෝමිසක්කා දැන් පල කිව්වේ දඟගේ ඇතුළට ගිහින් බෝම දඟගේයි දොර වහගෙන යතුරු එළියට වීසි කරපන් ඔන්න අහ පුළුවා නරේන්ද්‍රයන්නේ නියවසන මොකද බල you thing ඕක මගේම මූණ තියෙන වෙන කෙනෙක් වෙන්න බැරිද ඕක එහෙම එකක් ඉන්නවද කියලා හොයලා කවදා හරි ඒකව අත්තඩංගුවට ගන්නතුරු බොහිතු ඇතුළට වෙලා no date no pork
අනේ ස්වාමීනි වදාරන්න. වදාරංගම දඟගෙන උටලා. මොකද්ද? උනේ මොකක්වත් නෙමෙයි. බොව මගේ අලුතම ආපු සූට් එක ටේලර සාප්පුවෙන් ඇන්න මාලිගාවට එන අතරේ හූදු පොළ පැත්තේ යන්න හිතුණා. ඈ ඊට පස්සේ මගේ ඇඳුම උගස් කඩේට උගස් කියලා හූදු ගැහුවා. එහෙමයි උනේ. උගස් බඩු කඩේ සකියා මට තියෙන ආදර ගෞරවයට සූට් එක මාලිගයට එව්වා අතෙන් පාඩු කරගෙන. වැරදි. බලද වැරදි. උනේ මේකයි. මොකද? මං අහිංසක මුව පොව්වෙකුසේ ඔබතුමාගේ සූට් එක අරන් එනකොට මහා භයානක උරු දෙන්නේ T57ක් අරන් මගේ ඉස්සරහට පෙන්නා. මොකක් අරන් පෙන්නා? T57ක්. T57ක්? එහෙමයි. බන්දේ දිවල තියාගෙනද? එහෙනම් T-දන්දලක් වෙන්නේ නැති. දන්දල් දෙන මිනිස්සු කොහමද බල භයානක හොරු වෙන්නේ? හරි මූණ මෝඩ මදි. ඈ කොහොම හරි උන් ඔබතුමාගේ සූට් එක උදුරගත්තා මගෙන්. ඈ උන් තමයි යෝග උගස් බඩු කඩේට තියන්නේ ඇත්තේ දෙයියා උදුරු අම්මා. එතකොට බොගේ හැඩරුවම තියෙන මිනිහෙක් කොහමද උගස් බඩු කඩේට ගියේ ඕක අරන්? නෑ නෑ ඒ ආපු භයානක හොරු දෙන්නටම තිබ්බේ මගේ මූණනේ. ඇත්තද? එහෙනම් එක්කුස උපන් හොරු දෙන්නෙක් වෙන්නේ නැති නේද? සමහර විට එහෙම වෙන්නේ නැති නරේන්ද්‍රයන්නි. මාත් දැන් හොයනවා කේස් එක. ඔව් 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 ඔව්. අහුනත් උන් දෙන්නව ගහනවා ගෙම්බ ගැහුවා වගේ පොළොවේ. දෙයි හාමුදුරුවම්ප. එහෙමද? දැන් කියාපන් බලන්න උඹ එවේලේ නොගැහුවේ මොකෝ උන් දෙන්නව උස්සලා පොළොවේ? මේ මගේ කත්තාන පිස්තෝලේ තිබ්බේ නෑනේ. පිස්තෝලේ තිබ්බනම් මං උන් දෙන්නව උස්සලා ගහන පොළොවේ. විකසිත වත කමලේ මුජෙ තුම් බියෝ දැල්මට නෙතු සංගලේ මෙරේ ආසිකි අවි තුම් බියෝ. ගිනිගම් ප්‍රාන්තේ උත්තර භාරතේ කලවම් කොල්ලා මියුසික් ආතල් එකක් ගන්න හැදුවොත් මොකක් හරි එනවා. මොකක් හරි එනවා. මගන කුකුල මේ ආංගරය දඟගේ එක කිරිලි ජුම්බර අයියෝ. මොකද්ද? ආංගර පුරෝහිත පිසාචියා. වව්. දඟගේ ඇතුළට ආවා කියලා අනේ තිරකාරයෝ එළියට වෙලා ඉන්නෝ. අපේ පුරෝහිත උලමත් එක්ක ඉන්න බෑ කියලන්ට. පුරෝහිතයත් එක්ක ඉන්න අපරාධකාරයන්ටත් බෑ කියලා උන් පුරෝහිතය දොර වහන්න කලින් එළියට ඇවිල්ලා දොරකඩ ගාව වාඩි වෙලා ඉන්නෝ. ඔය පුරෝහිතයත් එක්ක සුනෙකුටවත් ලඟින්ට බෑ බං. සුනෙකුටවත් ලඟින්ට බෑ. ඇත්ත ඇත්ත. සුනකේකුටවත් බෑ තමා. අර ඔබතුමා එක්ක ලැකට. ඈවා. මන් දඟගේ යතුර පුරෝහිතයාට දුන්නේ ඌටම දොර අරගෙන ඇතුළට ගිහින් දොරත් වහලා කරලා යතුර එළියට වීදි කරපන් කියලානේ. දැන් ඒ වෙලාවේ දඟගේෙන් එළියට ආපු අපරාධකාරයෝ පැනලා නොගිහින් මක්කොන්නවද දඟගේ දොරගාවට වෙලා? මාත් ඕකම ඇහුවා උන්ගෙන්. උන් කියනවා කාවණු 1100 ගානේ අමු මිරිස් කන්න ඵලයක් ලොක ගෙදර කියලා. ඊට වැඩිය හොඳයිලු මේ කාලේ හිරෙයින් එක. මොනවා නැතත් තුන් වේල කන්න ලැබෙනෝනේ අතප්පයක් නොහෙල්ලුවට. ඒ කියන්නේ දැන් කාලේ අපරාධ කරන එවුන්ට දෙන්න තියෙන හොඳම දඬුවම තමයි හිර කරන්නේ නැතුව ඉඳා කාලවරෙල්ලා කියලා මුදාහරින එක. එහෙමයි. හොඳ වෙලාවට අපිත් මේ මාලිගයේම වැදිලා ඉන්නවෙයි. යන්තම් ලුණු කැඳ හරි බොනවෝන්. ලුණු කැඳ? අනේ බොල. ලුණු කැඳ. බොලා උදේට කට හොදන්නේ තැමිලි වතුරෙන්. මූණ හොදන්නේ පිච්චමල් දාපු පිණිදියෙන්. ඈ හිස් බොඩ බොන්නේ එල කිරි වගේ මේ මොනවද මේ එල කිරි. ඈ ඊ ගාවට එතම් පටන් මෝලට පොල්ලෙලි අල්ලන්නේ හෙ අහුවෙන දේගිල දානවා. ඈ කෑම වේල් දෙකක් අතර පරතරේ මං හිතන්නේ පැය භාගයක්වත් ඇති කියලා උඹලගේ. හැබැයි කියන්නේ නම් යාන්තම් ලුණු ගඳ බොනවා කියලා. ගහ පයින් දනගම් මම්බොට. ඈ ලුණු කැඳ. මේ දැන් මොකේ කරන්නේ සුරන්නරෙන්ද?
චන්ද්‍රයානනි. මොකද්ද? අර පුරෝහිතයව එළියට අරන් අපරාධකාරයෝ ටික ඇතුළට දාන්නේ. වව් වව්. ගණින් ඔය උලම් බහුරුවව එළියට. නැත්තම් අර IRC කාර්යෝ ටික මාලිගාව පුරා ඇවිදලා මහ විනාශයක් කරයි. අවසර දුරන්න රේන්ද්‍රයානනි. වා? මොකද්ද අර කරපු බොළු වැඩේ? මොකද්ද බොළු? අර රත්තරන් ටිකට දඟ ගැට වෙලා ආතල් එකේ බණක් භාවනාවක් කරගෙන රිලැක්ස් එකේ ඉන්න දෙන්නේ නැතුමට මොකටද එළියට ගත්තේ? වට අමු කැවිලද? ඈ වෙන මිනිස්සු හිරෙන් නිදාස් වෙන්න බලනවා. බෝ හිරේ ලගින්න බලනවා. තුන් වේලා කන්න ලැබෙනවා නා. පඩිය ගෙදරට යවනවා නා. අනිත් ඔය කන බොන පොඩි පොඩි අයිටම්ස් හිර ඌඩුවේ කූරුවස්සෙන් ඇතුළට එනවා නා. දෙයනේ හිරේ තරම් හොඳ තැනක් තියනොද කසාද බැඳපු මිනිහෙකුට තවත් ලයිෆ් එක එන්ජොයි කරන්න. මොනවද බල හිරේ කූරුවස්සෙන් ඇතුළට එනයි කිව්වේ? අනේ මනුස්ස පරාණයක් ඇරෙන්න. අනිත් සියලුම දේ ඇතුළට එනවා. එතකොට බල උඹ මෙතන පුරෝහිතයා හැටියට ඒව අදාළ තැන් වලට රපෝර්ට් කරලා ඒව ගැන හොයා බලන්න කටයුතු කරන්නේ නැද්ද? කටයුතු කරනවා මොකෝනේ තුවා? භක්තියෙන් ඒ කටයුතු විනයානුකූලව කරගෙන යනකොට මට කරදර වෙනවා කියන්නේ ඒක නෙමෙයිද කේස් එක? මොනවාද කරදර? අයි ඔන්න මම දෙහමින් සෙමින් රාජකාරී කරගෙන නේ දෙහමින් නෙමෙයි සෙමෙන් කියලා කියහන් දෙහමින් උලව්ව හරියට ඉතින් කියහන්කො ඉඳ බංකො කියනකම් ඈ නේ ඔන්න මම දෙහමින් සෙමින් සෝරි හෙමින් විතරක් රාජකාරී කරගෙන ඉන්නකොට ඔන්න ගෙදරට එනවා කවුරු හරි බුවෙක් සෝම්පාලන් ඩෝටර්ස් එකෙන් කේක් එකකුත් ඔතාගෙන කරගෙන මාව හම්බ වෙන්නේ ඔන්නයි තා අර මොකටද එන්නේ ඇවිත් කියනවා සර් සර්ලගේ ගේට්ටුව දැන් හරි අබලන් වෙලා නේද අපි හෙට අලුත් ගේට්ටුවක් ගන්න හයි කරනවා එහෙම කියලා කියනවා නොමිලේ නේ නොමිලේ ඉතින් මොකෝ වෙන්නේ මාත් පුරුතජන මිනිහෙක් හැටියට තජර මිනිහෙක් කැටියද නෙමෙයි ජරාව කන මල පෙරේදෙක් කැටියට ගියා. හරි ඉතින් කොමාරි කියවෙනවනේ. එතකොට උන් ඇවිත් ගේට්ටුව හයි කළා. යන ගමන් කියනවා හයි. ඈ හයි. ඔබ මට දයි කිව්වේ. නෑ උන් කියනවා මට. ආ හයි. ආ මේ පාසලේ අපේ අයියා කෙනෙක් ඉන්නවා ඇතුලේ පොඩ්ඩක් දෙන්නකො අයියා කියලා. එහෙම කියනවා. ඉතින් උඹ ගිහින් දෙනවා. චී මගේ බල්ලවක් කරන්නේ. මං කියනවා මල්ලියේ උඹ නැගිහින් ඌට දීපන්. හරි ඔන්න ඔය වගේ තමයි ඔය සිද්ධ වෙන්නේ. ඔය ඉතින් කොයි ප්‍රාන්තෙත් ඔය ආකාරයට සිද්ධ වෙනවා. අන්නේ ඒක නෙමෙයි කේස් එක. දැන් බලාගෙන ගියාම මේක එහෙම් පිටින්ම කුණු ගොඩක්නේ. මේක පිළිහිලානේ. නෑ නෑ එහෙම කියන්න බෑ. එහෙම කියන්න බෑනේ. දැන් බලන්න නරේන්ද්‍රයානනි මගේ ගෙදර අබලන් ගේට්ටුව වෙනුවට නිකන් නොමිලි අලුත් ගේට්ටුවක් දාලා දෙන මිනිහා. කොයි තරම් හොඳ පිරිසුදු හදවතක් තියෙන මිනිහෙක්ද? නිකන් පිච්ච මලක් වගේ පිරිසුදුයිනි. නිකන් බලන්න. එවන් ජනතාවක් ඉන්න මේ ගිනිගම් ප්‍රාන්තේ. මොන තරම් සුන්දරද? හානද කියනෝ. බොල හිවලෝ. මම හදන්නේ මම උත්සාහ කරන්නේ මේ නරක සමාජය යහපත් කරන්න. අයියෝ. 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 මොකද බල hina වෙන්නේ? සමාජය යහපත් කරන එක hinaවට කාරණයක්ද? ඔය ආයෙත් hina යදෙනවා. අයියෝ. What a bad father. ලයිද. අයියෝ. උරන්නරි. අයියෝ උරන්නරි. උරන් තමයි නතු අබරන්නේ. උරන්නරි ඉන්ද්‍රියරි. යහපත් කරන්න මේක මොකෝ අයහපත් සමාජයක්ද? මේක කොහොමද යහපත් සමාජයක්නේ? ඔබතුමා මේක අවුල් කරන්න හදන්නේ එපා. එහෙම කරන්න ගියාම මිනිසුන්ගේ හදවත්වල පිරිසිදු බව නැති වෙනවා. ඒ කියන්නේ? ඒ කියන්නේ අනේ ඒ කියන්නේ ඔන්න ළමයෙක් ගසාපාමොක් ආචාර්යාට බාර දෙන්නේ යනකොට ඩොනේෂන් එකක් දෙන්නේ මොන තරම් හිත පිරිසුදු කමින්ද? අනේ ඒක විතරක් නරේන්ද්‍රයන්නේ නැති කරන්න එපා. මේ ප්‍රාන්ත මිනිසුන්ගේ හදවත් කිලුට කරන්න හදන්න එපා. සුරන් නරේන්ද්‍රයන්නේ කියන දැනකට වඳින්න. මෝ හිතාගෙන ඇති මම ඇත්තටම ඒක කරන්න හදනවා කියලා. කොරයි මන්න. මම මේ තියෙන ක්‍රමේ පරිස්සම් කරන්න දඟලන්නේ මේක මේ නැති කරන්නයි කියන රබම් පදේ ගහලා බව මූ කට්ටිය වුණාට තාම තේරිලා නැතුව ඇති. සුරන් නරය හිතන් ඇති පොර හිතපු දේ මත තේරුණේ නෑ කියලා. හනේ කාලේ වනේ වාපේ කිව්වලු.
टोबर की जरवा है कितना सुंदर होय होय कितना सुंदर होय होय इधर बुरो इते आ हे भाई मैं हमारे मटा इतना बां सिंधु की अंटा इगन गांट तो कितना बरता है सुंदर होय होय सिंधु की अंटा इगन गांट अरे मैं निकाल गिन्ना कांगीरी वाटला मिनिसुं मरने तो මට හිතෙනවා හරියට සින්දු දෙකක් ෆෝන් කරගත්තොත් හිතු කියලා ගාන කපත හැකි මේ නරේන්ද්‍ර කම් කරනවට වඩා වව් ඈ උඹට මොකෝ හිතෙන්නේ ඉතින් එහෙනම් නරේන්ද්‍ර කම මට දීලා ඔබතුමා යන්නකො සින්දු කියන්නේ ඈ මේක බොට දීලා සින්දු කියන්නේ යන්න ඒ බෝ හදන්නේ මට නොයන තරන්නම සින්දුව කියන්නේ මේක එකක් කියනවා එකක් කරනවා හැබැයි ඒ උනාට ඔබතුමාට තියන්නේ අන්කොමන් වොයිස් එකක් ඒ කිව්වේ ඒ කිව්වේ මෙන්න මේකයි ඔය වොයිස් එකෙන් පොඩ්ඩක් සිං කරන්නකෝ දැන් හා තෝ බර්කී ජර්වා හේ කිතනා හොයි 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 සුන්දර හේ ඔය මං කිව්වේ වොයිස් එක මරේ මරු ඕ හරියට ඕකෙන් සින්දු වැඩි ඕන්නේ සින්දු දෙක ෆෝම් කරගත්තනම් කියත හැකි අහන් ඉන්න බල්ලගේ කිනිතුල්ල හැලෙන්න එතරට විහිරීද මම මගේ අඬ නැතුව ඔබතුමා ළඟ ඉඳන් සින්දු කිව්වනම් ඩ්‍රයි ඩොග් දාපු නැව්වල බඳේ මලකඩ තට්ටු ඇරි හැකි සෑන්ඩ් බ්ලාස්ට් එක නොගහ ඔව් අනව බල ඊරිසියා පුරවහිතය ඔය බලහල්ලකෝ ඉතින් බෝ දැනගන් මම හිතුනොත් නරේන්ද කම් කරනවා හිතුනොත් සින්දු කියනවා මට ඒ දෙකම බලුවා ඔව් දැනටමත් ඉතින් ඔබතුමා සින්දු නැති වුණාට නරේන්ද්‍රගම කොන්නගම බයිඩ ටිකන ලස්සනද කියනවනේ කන පිරෙන්න අනේ පලයන් බයි යන්න බෝ දැනගනින් මං ඉස්කෝලේ යන කාලේ ඒක පුද්ගල ගීප සංගයක් කළා චුපු චුපුකේ චුපු චුපුකේ දුන් දුමුකේ වානිලියා කියලා අම්මා ඉරේ මේ කීදේ කිටියද සංගීත ප්‍රසංගය අහන්න මං විතරයි ඇයි ඒක පුද්ගල ප්‍රසංගයක්නේ මං කාටවත් එන්න දුන්නේ නැහැ එන්න දුන්නේ නැද්ද එහෙම නැත්තම් කට්ටිය ආවේ නැද්ද අනේ කමන්නේ කියමුකෝ දැන් ඔය ඒක පුද්ගල ප්‍රසංගය කියලා කියන්නේ මේ තනියෙන් සින්දු කියන එකටද නැත්තම් දෙන්නේ කරි ආගෙන හිටියොත් ඒක පුද්ගල වෙන්නේ නැහැ ඒක දිවි පුද්ගල හෝ මාත් එක්ක ත්‍රිපුද්ගල සංගීත ප්‍රසංගයක් වෙනවා ඔව් ඒකත් ඔය හුඟක් ඒක පුද්ගල ප්‍රසංගවල සෙනග 1000ක් හිටියත් වැඩක් නැහැ නේ සින්දු හරියට අහන්නේ කියන එක විතරනේ අනිත් උන් රටක යුගකවල් පල්කතා කරගෙන ඉන්නවා දැන් එතකොට නරේන්ද්‍ර යන්නේ මොකෝ කියන්නේ ඔබතුමා ගායන ශාස්ත්‍රයට අවතීර්ණ වෙනවද ඒක තමයි මං කල්පනා කළේ ඉස්සෙල්ලාම සින්දු දෙක තුනක් හදාගෙන ප්‍රැක්ටිස් කරන ගමන් ඒකටම තියලා ඕන හෙනයක් වෙන්න කියලා බෑන්ඩ් එකකුත් හදාගත්තොත් තමයි හොඳ අන්න මරු අයිඩියා එක මොකෝ කියන්නේ මියුසික් බෑන්ඩ් එකට අවශ්‍ය සවුන්ඩ් සෙටප් එක ගෙන්නන්න ටෙන්ඩර් කැඳවන්නද ආව් එතකොට බොට ඒකෙනුත් අතයට ගානක් කපත හැකිනේ නේද නේ මං බැලුවේ ප්‍රාන්ත රැසියන්ගේ සංගීත උන්මාදය සංගීත පිපාසය සංසිඳවන්න ඒකට ටෙන්ඩර් එකකින් හරි දායක වෙන්න පුළුවන් වෙයි කියලා මං හිතුවේ එපානම් කියන්න ටෙන්ඩර් පටිපාටියට බාහිරව කෙලින්ම සල්ලි දීලා සවුන්ඩ් සෙටප් එක පර්චේස් කරන්නත් මට පුළුවන් ආව් එතකොට කපත හැකිනේ අමර කුට්ටියක් නේද කෙලින්ම කටු නැති මස් වලින්ම නේද නැයිදින් ඌරෝ කැකුණ තලන කොට හබන් කුකුල පාන් වල බටර් ගාලා කනවලු හොදි නැතුව අන්නේ එදනේ හොඩ හිටන් දැන් ඔය උපහරණයට අනුව මම ඌරද නැත්තම් හබන් කුකුලද කුකුල මට තියලා අනික ඔබතුමා ගන්නකෝ මොකද මං චිකන් විතරනේ කන්නේ පොක්ක නැ නෙවෙ ඔව් ඉතින් කිසිම සතෙක් තමන්ගේ මස් කන්නේ නැහැ තමයි ඔය බලයිලකෝ හරි නරේන්ද්‍රයනේ නෙමේ දැන් මොකද්ද මගෙන් කෙරෙන්න ඕනේ ඔබතුමා ගායකයෙක් කරන්න අනික කියන්නකෝ අන්න එහෙම සපෝට් එකට වරෙන් කොහමද සපෝට් එකට තමයි මං ඉන්නේ දැන් මට රේට්ටම කලියෙන් හොඳ සින්දුවක් ලියව ගන්න ඕනේ කරනවානේ ඉතින් අපේ ගාන්ධරෝ කුකුලට ගියා ලියවම්මුකෝ ඈ පොර ගාඩ් බණ්ඩේ සංගීතකාරයනේ මොන බණ්ඩේ ගාඩ් බණ්ඩේ ගාඩ් බණ්ඩේ ගාඩ් බණ්ඩේ නෙමේ බං ඈ භාත් කණ්ඩේ මන්ද මොකද්ද කියලා උලව්ව කොහොම හරි පොර වැද්දා ආ මේ ළඟදී කොල්ලේකට සින්දුවක් ලියලා දීලා තියෙනවා කොහොමද දන්නේ
කියනවාද? කොහොම හරි සින්දුව කියාගෙන කියාගෙන යනකොට අහන් ඉන්න අයගේ කටේ පණුව කපුතත් හැලිය අතට ඇවිල්ලා කියනවා. ගෙච්චරද වචන ටිකයි මෙලඩි එකයි පවර් අන්න. එහෙමද? එහෙනම් කැඳවපන් ගාන්දර කුකුලව මේ මචං මේ සුරේ. මේ සුරෙන් නරින්නේ නේ අවසර අවසර මේ. කුකුල වඩම්මලා මෙතන සින්දුව කියාගන්න කියලිවල නිකන් හතරට දෙවෙන් යන්නේ පාරිය. එහෙම වුණොත් ඌ හිතතරම් පොරටෝක් දෙන්න ගනි. හරිද? ඒක නිසා නිකන් දෙක පාරකට කතා කරන්නකෝ. හරි. හරි හරි කනවපන් කුකුලව. මේ කුකුල මේ හබංගෝ අපේ සුරං කාර්යයට උඹලා ව සින්දුවක් ලියෝ ගන්න ඕන කරලා තියෙනවා. ඉතින් පොර හදන්නේ උඹව 250ට දාලා තුට්ටුවර දෙකට සින්දුව ලියා ගන්න. හරිද? ඒවට අහු වෙන්නේ පාපුතෝ. හරිද? උඹ ඇවිල්ලා මේ පළාතේ ඉන්න සංගීත වැද්ද. තේරුණාද? ඒක තමයි. අඩු ගානේ කහවණු 10000ක්වත් ඉල්ලන් සින්දුවකට. හරිය? මේ වරේකෝ. කවරු 5000කට 5000ක් මට. අපේ අපෝ එච්චර මං සින්දුවක් ලියන්න උපරිම ගන්න කවණු 100නේ ඔන්. හරි හරි එහෙනම් ඒනම් ඔබ 100ට ලියහන්කො. හැබැයි මං ගන්නව කවණු 9900ක්. ඔබට කවණු 100යි. හරිය? උඹලා තමයි බං මේ බීල් එක ගන්න 250ට සින්දු ලියලා. අයියෝ. යයි යයි යයි. අවසර සුරන් නරේන්ද්‍රයන්නනි. මොකෝ? ඔබට මාමාව කැඳෙව්වේ ඔන්. නෑ කවුද කිව්වේ? මේ පුරෝහිතය කිව්වේ ඔන්. මේ මොකද සින්දු ලියා ගන්න තියනවා කියලා කිව්වේ. සින්දු ලියා ගන්න? එහෙමයි. අනේ මගේ බල්ලටවත් ඕනේ නෑ උඹලා ව සින්දු ලියෝ ගන්න. එහෙනම් මේ පුරෝහිතය කිව්වේ ඔන්. මේ කුකුල මං කිව්වේ ඔය හදන්නේ සුරංකාරයා don't care ඉඳලා දෙක පාරකට උඹලා ව සින්දු ලියෝ ගන්න. දෙන්නේ බබුරුලක්. එහෙමයි. මේ සුරන් මංගේ නම් යන්නේ. ආයිද මං. මොකක්ද අර උඹ හින්දු කතාවක් කියවුවේ? ඕ මේ ඔබතුමාට ඕනේ සින්දුවක් ලියලා ඕන්. අනේ මට නම් ඕනේ. ඔබට ඕනම් සින්දුවක් ලියලා මගේ අතට දීපන්. මම ඒක හොඳද නරකද කියලා බලලා කියන්න. අනේ මට ඕනේ සින්දුවක් නෑ. මං යනවා කුසියට රතුළුණු හොඳ කරන්න. එනවිලම. ලියපන් හින්දුවක්. එයාමනිකම් මාව කුලප්පු කොල්ල හකලා තියලා යන්න බෑ. ඔබ මෙතන ඕන නැත හින්දු කතාවක් ලියන කතාවක් කිව්වනම් දැන් ලියපන් හින්දුවක්. දැන්. ලියන්න. ඔව්. මේ කීයක් දෙන මේ සින්දුවක් ලියන්න ඕන්? කීයක්? කවුද බල පොට සල්ලි දෙන්නේ? බෝ ලියන සින්දුව මං බලනවට මට ගන්නද්දි? මේ සුවන්න සින්දුවනේ. ඔය බල. අයියෝ එහෙමම කරන්නත් එපා. ඔය කහවණු 10 12 10 දිනවා කියන්නකෝ. 10 12 10. කජුවටද කොසටද බල? නෑ නෑ කහවණු කහවණු. උපරිම කහවණු 75ක් දෙන්නම්. යකොඩ එතකොට කුකුලගේ ගාන හරියන්න මගේ අතින් කහවණු 25ක් දෙන්න එපැයි. හේ? මොකද්ද කිව්වම? නෑ මේක අපේ නිකම් මේ කතාවකෝ. මොකද්ද අපේ නිකම් මේ කතාව? කුකුල මට කිව්වා මේ දවස්වල ටිකක් සල්ලි අමාරුවක් තියෙන නිසා ඔබතුමාගෙන් කහවණු 100ක් ඉල්ලලා දෙන්න කියලා. ඒකයි. මං බැලුවේ ඔබතුමා කුකුලට කහවණු 75ක් දුන්නොත් ඉතුරු 25 මං හරි දෙන්න. පවුනේ කුකුල ඒකයි. යෝ අහිංසකය. අවු කුකුල. ඒක කුකුල. බෝ නරියා. නිකන් නරියා නෙමෙයි කපටි ලෝකෝත්තර අංකුතු දෙගිඩි ජහරු නරියා උඹ. දැන් මොකෝ කරන්නේ කහවණු 100ක් කියලා සින්දුවක් ලියාගමු නේද? කුකුල. සුරන් නරේන්ද්‍රයන්නනි ලියාපන් සින්දුවක්. පිරිමියෙක් තමන් හිතෙන් ආදරය කරන අනුන්ට අයිති පෙම්වතියකට ලියන ගීතයක් ලියපන් බලන්න. ඇවට තරහ උසරන්. කීයක් දෙනවයි? කාවණු 100ක් දෙනවා ඔබට මං. එච්චරයි. ඕ පද වෙලා අගන්ටකෝ. හා නංගි කවුදයි ඔය ඔබ හැලි වඳුරා? මමයි ඔබේ පෙම් සුඳුරා. අනට කියමි මං කොඳුරා. උස්සන්නද දෙන්නෙක් දාලා ඔය හැලි වඳුරා. ඔය මොකද්ද බං ඔය? ඕක මට ස්ටේජ් වල නැගලා කියත හැද්ද කතා කරලා. කිව්වත් නැතත් ඔය සින්දුවේ මීනින් එක තමා සිද්ධ වෙන්නේ කියලා මිනිස්සු දන්නවනේ. ඒත් කතා වැඩක් නැහනේ. බෝ පහෙන්න තු ඉතින් පැත්තටලා. හරි හරි මං ඉන්නකෝ ඉවරයිනේ. මේ සුරන් නරේන්ද්‍රයන්නේ. ඈ එන වෙන සින්දුවක් ලියන්නේ. යපංගෝ ටිකක් නිකන් පැණිවැක් කෙරෙන සාලෙට අනුන්ට අයිති පෙම්වතියකට හින්දුවක් පැණිවැක් කෙරෙන්න. ඒ කොළුව උස්සන කතාව ඕනේ. හරි හරි දැන් තේරුණා දැන් තේරුණා. හා කොහොම හරි පැණිවැක් කෙරෙන්න ඕනේ. අන්න හරි. මුන්නේ පද යෝජනාව තියෙන්න ඕනේ කන පැලෙන්න. හරි හරි මල් ලියන්න ඕව මොනවා?
කියනවද? බෑ පුරෝහිත. එහෙමයි. මේ වරෙන්. ආ දැන් ඔය කුකුලා ලියන ගීතයේ පද යෝජනාව ලිව්වට පස්සේ බලන්න ඕනේ ඒ જાතියේ ගීත මින් පෙර ගැයිලා තියේද කියලා. ඔබට තේරුණාද? එහෙමයි. මින් පෙර නොගැයූ ගීතයක් නේ ඔබතුමාට ඕන කරන්නේ. අන්න හරි. First time in ginigam plant pentoni. ඊගාවට ඕකට මෙලෝඩිය දාගන්න ඕනේ පොරක් හොයලා. ඒකත් කුකුලටම කියමුද? මේකගේ මෙලෝඩි මෙලෝ රහත් තියෙයිද? ආ මෙහා නැතුව තනි කර තිරිසන් රසයෙන් කුකුල මෙලට දාන්නේ. තිරිසන් රසය කියවුවේ? තිරිසන් රසය දන්නේ නෑ. තිරිසන් රසය කියන්නේ අනේ දැන් ඒක කොහොමද මං විග්‍රහ කරන්නේ? ආ හරි. දැන් මෙහෙම හිතන්නකෝ. ඔව්. යම් කිසි ගීතයක් ඇහෙනකොට ඔබතුමාගේ හිත නිකන් පිනා යනවා නම්. ඔව්. අන්න තිරිසන් රසය. කොට ගන්නේ මම සිංහාසනේ කකුලක් කඩලා දැනගන්. තූ කර ඌරා. ඒ සුරන් නරේන්ද්‍රයන්නනි. ඕන් සින්දුව නම් ලියවුනා එලටම. අම්මපා කියන් බලන්න. සුන්දරියේ සුන්දරියේ. බලන්න අපගේ කොල්ලා මොකෙද්ද ඒ ගොංකොටියා? අන්න ඒකේ පදවල ඩිංග හොඳයි. තව ගියා. අයි දෙන්න. අතෑර එන්නක ඔය බත්බරියා මං මෙමි ඔබගේ පෙම්දිය බරියා. පෙම්දිය බරියා. ඔය ඒක හොඳයි මේ. ඒ උනාට කෝවන් ඕකේ නෑනේ පැණි බේරෙන ගතිය. නෑ තියෙනවා. කොහෙදනම්? පැණි බේරෙන ගතියක් තියෙනවා. මාගුල තියෙනවා. බල ඉන්නකෝ. අද අතෑර එන්නක ඔය බත්බරියා. ඒ කියන කෑල්ල ඔබතුමා හරියට තක්කෙට පිච්චකට සින්දුව කිව්වොත් හරිද? ඒ කෙල්ලගේ නියම කොළුව ඇවිත් ඔබතුමාට ගේ මෝල් ගස් පාරක් ඔළුවෙන් පැණි බේරෙන්න. අන්නේ එතන තියනනේ එතන නිකන් පැණි බේරෙන්න නිකන් වියංගෙන් නිකන් එහෙම හැංගීමක් දනවන ගැල්ලක් තියනව නේද? මොකද හිතන්නකෝ. මොන කෙහෙම් මලකටද සුරන් නරේන්ද්‍රයන්නි මේ වෙස් වලාගෙන මේ ජලවක් අතර රෝහලට ඇඩ්මිට් වෙන්නේ එමුයි කියලා කිව්වේ? දැන් බලන්නකෝ අපි දෙන්නව බල්ලෙක්වත් ගණන් ගන්නේ නැහැනේ. ඔන්න බලන්නකෝ. ඒ බොල බූරු ගුණාහිතයෝ. එහෙමයි. මට හොඳටම අමාරුයි බල. ඔන්න ඉක්මන් කොල්ල මාව ඇඩ්මිට් කරන්න ගියාංගෝ. ඉතින් බංග මේ සමාවෙන්නකෝ. ඉතින් සුරන් නරේන්ද්‍රයන්නි අපි කලින්ම මේ ඉන්නේ සුරන් නරේන්ද්‍රය කියලා අපි මේගොල්ලන්ට කිව්වනම් අපිව වටාගෙන වගේ ඇඩ්මිට් කරනවා. ඔය මට දැනගන්න ඕන මගේ ප්‍රාන්තේ සිවිල් ජනතාවට රෝහල් සේවකයෝ කොහොමද සලකන්නේ කියලා දැනගන්න. හරියටනේ කෙරිලා දියේ. දැන් පේනවනේ සලකන විදිය. 60 පැයක් හිටිය තාමල් නේක බෙහෙත් ගුලියක් දෙන්න. බංගුව උඩ මලත් ඔච්චරයි අම්මපා. දැන් සාමාන්‍ය සිවිල් ජනතාවටත් මේ වගේද බං මෙතන සලකන්නේ? නැතුව මේක තමයි රෝහල් වල එහෙමද? හා කවුද ඔය මොකද ඔය උතන ඉන්න ගොබිල දෙන්න කටුකුටු ගන්නේ? දැන් අද බීත් දිල ඉවරයි. යනවල. මේ මිසි නගනියා. මොකක් නගනියා? මේ මිසි නෝනා තුමිය කියනවා තේරුණාද? මේ මිසි නෝනා තුමිය මේ අපි මේ ඇඩ්මිනිස්ට්‍රේන්ට කියලා. හා ඇයි මොකෝ ඇඩ්මිට් වෙන්නේ? මොනවද කාලා තෙල වැඩි වෙලාද? ඔව් ටෙලිෆෝන්ඩක් වැඩිය කියලා මේ ලැබොරටරියේ සකියා කිව්වනේ. කොයි ලැබෙකේද? අර ගිනිගම් ප්‍රාන්තේ හන්දියෙම තියෙන ලේමල මුත්‍ර ලැබොරටරි කියලා ගහලා ආන් එතන. අනේ ඕකට යන උන්ට එක්ක තෙල එක්ක රස එහෙම නැත්තම් තෙරපුම. ඇයි ඒ ලැබොරටෝරියේ රිපෝට වැරදිද? වැරදිමත් නෑ ඉතින්. දැන් ඉන්නේ හැම එකකටම තෙල රස තෙරපුම ෆුල් ඔප්ෂන් හැම එකක්ම තියෙනවනේ. ඒකේ මොනක් නෑ. දැන් මෙහාව නතර වෙන්නද? ඔව් නතර වෙන්න. ඇයි මොකද ගෙදර ගේනිගේ මේ දවස්වල බත රස නැද්ද? කල්දේරම් බත් කන්න හිතුවේ? නෑ ඉතින් එහෙමත් නෑ ඉතින්. කවුද මේ වල්මීයෙක් වගේ ඇස් තියන ආදිය? මස්සිනාද? ඔව් ඔව් මේ තනියට අර ගහන ආවා. හා හා එනවා වට්ටුට. මේ ඔය මස්සිනා මේ අනේ යම උඹට කතා කරන්න මරද මේ ඔහෙට පුළුවන්ද සල්පිලට ගිහිල්ලා මන් දෙන මෝල් ටම් පිටි බෝතල් ටික විකුණලා සල්ලි ගෙනත් දෙන්න? කවුද රෙඩ්ඩු ගෙනාවද? නේතු ඉතින් මම මෙතන මිසකම් කරන ගමන් මෝල් ටම් පිටි හදන්නේ.
මෙලදා මොකද මේ වෙදදුරාණනි මට පුල්ලස්සන් හැදිලාය කියලා මේ ලැබොරටෝරිය ගොබිලා කියවුවනේ ආ ඒ කියන්නේ කොලෙස්ටරෝල් සුගර් ප්‍රෙෂර් තුනම හරි ඒක නම් මන්ද කොහොම හරි කියවුවේ තෙල රස තෙරපුම වැඩි කියවුවා මෙයාලට ඉතින් සැප වැඩි නේ වෙදදුරුතුමනි අන්නේ ඒකනේ කේස් එක සැප වැඩි මොකද මෙයා කන්න රස්සාව මොනවද පිනට කනව කඩපණුව වගේ ඉන්නවා එච්චරයි කඩ වෙදදුරාණනි මම මේ අස්සෝනාවන පොරක්ද එහෙමද කොහෙද අස්සෝනාවන්නේ මේ අර සුරන්නරේන්ද්‍රයාගේ මාලිගාවේ හප්පෝ ඔය සුරන්නරේන්ද්‍රයාගේ මාලිගාවේ අස්සෝනාවන කාටත් මේ ඩයබටික් කොලෙස්ටරෝල් ප්‍රෙෂර් තියනවාද හානේ අම්මේ මට පේන්නේ ඔක්කොම පිම්බතාල වගේ නේ නේ එහෙමම කියන්නේ බෑ දැන් එහෙනම් මට තියෙන්නේ බෑ ඔය මොකද කරන රස්සාව මාලිගාවේ ඇයි මමනේ අග්‍රපුයි අකුල බෑගේ මොකද බූරුව ඔබ මගෙත් එක්ක මාලිගාවේ අස්සේව නාවන අනිත් එකානේ මොකටද ඒ උත්තරයට බරු කියන්නේ හරි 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 මේ හැබැයි දයිසෝ ඒ සුරන් නරේන්ද්‍ර මහ සෞතු මිනිහ කියන්නේ ඕ ඒක තමයි සාතිකත් බලුම බලාවා මොකද බලාපෝ කකුල බෑගේ ඒ මං ඒ උත්තරයට දොස් කියන්නේ නිකන් මොන උත්තරයද අර අපේ සුරන් නරේන්ද්‍රයාට උඹයි එහෙම කියන්නේ ඒ මිනිස්සයා කොච්චර හොඳ කෙනෙක්ද අනේකගේ හොඳේ වෙදදුරුතුමනි මේ ගහන්නකෝ ඔය සුරන් නරයා මහ එපා කරපු මිනිහා බග නේ නේ මම කියන්නේ ඇත්ත ඔබතුමා උගත් මිනිස්සෙක් නේ වෙදදුරුතුමා ඔබතුමාට තේරෙනවනේ ඔය නරේන්ද්‍රයා ප්‍රාන්තම කනවා මේ අස්සෝනාවන මට තුන් මාසකින් පඩි ගෙවන්නේ අම්මපා කොහෙද බල පඩි ගෙවලා නැත්තේ ඒ ඔහෙට පඩි හම්බුණාට මට හම්බ වෙලා නැනේ ඔය නේ ඉතින් මුට්ටි අල්ලන කට්ටියනේ ඇත්තද උන්නේ මේ කියන කතාව ඔය මුට්ටි කාරයෙක්ද මේක ඔය ඉරිසියාවට කියන්නේ වෙදදුරුතුමනි ඔන්නේ මගේ ලෙඩේ වලන්ටකෝ හරි හරි දැන් මෙහෙම මේ උන්නේ දැන් මොකද්ද ඔහෙගේ නම කිව්වේ මේ මම මේ කවුද මේ පුඤ්ඤසිරි පුඤ්ඤසිරි නේද පුඤ්ඤසිරි මේකයි පුඤ්ඤසිරි වැඩේ ඔය ලෙඩේට පරීක්ෂණ ටිකක් කරන්න තියෙනවා ඒවා පිළිවෙලකට ලස්සනට කරෙන්න ඕනේ ආපහු අවවවවව ඒක නිසා අපේ ඩිස්පෙන්සරියට එනකොට මම කිය දෙන්නම් හරිද මම ලස්සනට කරන්න විදිය කියලා දෙන්න දැන් මේ පරිේෂණ අරවා මේවා ඒ මෙහෙ කරන්න බැරිද බෑනේ මැෂින් කැඩිලානේ දැන් මෙහෙ සීනි චෙක් කළොත් වාර්තා වෙන්නේ හකුරු තියෙනවා කියලා ඉතින් ඒ බලන්නකෝ මේ ළඟදි ලෙඩෙක්ගේ 10 පාරක් ලේ අරගෙන චෙක් කළා ඒත් ලෙඩේ හොයාගන්න බැරි වුණා ඔන්න බලන්න හරිද අවවව අන්තිමට මෝචරිය පොර තමයි කිව්වේ දැන් මේ ලෙඩා මැරිලා දවස් 3ක් වෙනවා කියලා අප්පච්චිගේ තරණේ ඉතින් අපරාධනේ වේද දුරුතුමනි ලේ චෙක් කර හිටියේ එකපාරම මෝචරියට ඇඩ්මිට් කරන්න තිබ්බනි කවුද දන්නේ ඉතින් මෙතන හිටපු මිසීලානේ ඔය සන්තෝෂන් අරන් මැරිච්ච මිනිහව ඇඩ්මිට් කරගෙන තිබ්බේ ඉතින් ඒත් ඉතින් ඔබතුමා දන්නවනේ චෙක් කරලා පළමුව ලෙඩා මැරිලාය කියන්නේ මේ ගොයිය මේ ඔහෙට දැන් මෙහෙන් බේත් අරන් ගෙදර යන්න ඕනේද එහෙම නැත්නම් මල්ශාලාව පැත්තෙන් ගිහිල්ලා එහෙන් ගෙදර යන්න ඕනේද මට අනික කියනවා අනේ නෑ සමා වෙන්න මං මාලිගාවට යන්නම් ගෙලින්ම මාලිගාවට නෑ මං කියව්වේ මං අර අස්සෝනාවන මාලිගාවට එහෙනේ ඉතින් ඉන්නේ ගෙදරක් කියලා එකක් නෑ නෝ ඔව් වෙදදුරුතුමනි එහෙ වැඩ කරන එකෙකුටවත් ගෙයක් දොරක් පවුලක් පන්සලක් පුද්ගලික ජීවිතයක් මුකුත් නෑ උදේ ඉඳන් හැන්ද වෙනකන් කඹුරනවා විතරයි ඉතින් ඔහෙලට බැරිය ඔය සුරන් නරේන්ද්‍රව ගෙදර යවලා වෙන කෙනෙක්ව පත් කරගන්න අමනුස්සයෝ ඒක තමයි අපි try කරන්නේ කොහෙද ඒක දොඩංගොඩ බදාගත්ත හැලි වඳුර වගේ ඉන්නවනේ අතර්ලා යන්නෙම නෑනේ නේද මචං පුඤ්ඤසිරියෝ නෑ තෝවි නෑ ඉතින් මේ ඒ මනුස්සයා හොඳ මනුස්සයා ඒකයි ඔය මං කිව්වේ මේක මුට්ටි කාර්යය මේ මුන්නේ පුඤ්ඤසිරි මේ මට බැරිද ඔය මාලිගාවේ ඇතුලේ වෙදදුරු පෝස්ට් එකක් සෙට් කරගන්න ඇතුලේ පුළුවන් වෙයිම හිතේ ඉතින් මේ වෙදදුරුතුමනි ඔයා මාව හම්බ වෙන්නකෝ වෙලාවක මං වැඩි කරලා දෙන්නම් මං මාලිගාවේ පූජිතයව අඳුරනවා මගේ මාර පෙන්දා ඕ පොර ඕ ඉතින් මම කෙලින්ම සුරන් නරේන්ද්‍රයට කතා කරලා දෙන්නම්කෝ පොර මගේ පිට එකනේ සුවද මොනවද කියන්නේ හරි එහෙනම් මං ගානක් දෙන්නම් කොහොම හරි මට මාලිගාවේ වෙදදුරු පෝස්ට් එක සෙට් කරලා ඕනේ ආ ඕක මොකද්ද අපි එළගිරි ටිකට කොල්ල දෙන්නම් ආ නේ වෙරි ගුඩ් ඩෑම් මේ එහෙනම් යන්කෝ මගේ ඩිස්පෙන්සරියට මං නිකන්
මම හැට්ටිය කරන්න යන්කෝ දැන් එතකොට වෙදදුරු තුමනි ආරෝග්‍යශාලාවේ වැඩ ඒවට ලෙඩක් වැටෙයිද එහෙම ගියා අනේ මේවා යකාට ගියේ දැන් හලෝ සුරන් නරේන්ද්‍රගේ හිතවත් දෙන්නෙක් ළඟ ඉඳෙද්දි තව මොනවටද හලෝ මම බය වෙන්නේ යන් අම්මෝ වාඩි වෙන්නකො මගේ දෙයියලා දෙන්න. එතන නේද? ඔව් රයිට්. අපි දැන් බලමු කොනක ඉඳන් චෙක් කළා. තියෙන දස මහ දෝෂාන්ද කාල සේරම මොනවද කියලා දැන් මෙතෙන්දි බලනවා. අම්මලා ඔව්. බලහංග පුරෝහිත තියෙන හැලකිල්ල අපට. මොකද්ද පුරෝහිතය? කවු කාටද පුරෝහිත කියලා කිව්වේ? නෑ මම්මේ මේකට මේ පුරෝහිතයා කියලා කිව්වේ මෝ පුරෝහිතයගේ කටුලේව කනේ කානේ. මම ඉතින් මේකට හිටි ගමන් වැරදිලා රෝහිතෝ කියලා කියනවායි විහෙලුවට ඕ ඇත්ත වශයෙන්ම විදතුරු තුමෝ මං සමහර වෙලාවට මේ කාලකන්ණියට මුරන්න රේන්ද්‍රයෝ කියලා කතා කරනවා ගහපයින් නනවා ඔය මේකට ඇවිදින එහෙම නම් මුදීලා කතා කරනවට ඒ තරම්ම වැට්ටක් තුයි විතර මම මොඩක් ඉන්නකෝ ඇයි ඔහේ පුඤ්ඤසිරිත සුරන්න රේන්ද්‍රයා කියලා කතා කරන්නේ ඇයි මේක තනිකර සුරන්න රේන්ද්‍රයාගේ සෙරප්පු සූප්පනවනේ සුරන්න රේන්ද්‍රයාට සෙරප්පු සූප්පන්නත් ආ ඉන්නවද හලෝ ආ මෙහා උන්ට තමයි වැඩි සැලකිලි. අපි දෙයිනේ කියලා හරියට රාජකාරී කරගෙන ඉන්නවට පඩිත් නෑ. බොරු කියන්නේ බාබල මේ. ඔය මං කිව්වේ. මේක නරයාගේ සෙරප්පු ලෝල මදිවට. තව ආරස්සා කරන්නේ නැත්නම් ඔන්න බලන්නකෝ. මේ ඌව වැඩක් නෑ. තමුන්ලා දෙන්න තමයි මම මේක කියන්නේ. මට මාලිගාවේ වෙදදුරු පෝස්ට් එක ගන්න ඔහෙලා දෙන්න සපෝට් කරනව නේද? අනිවාර්යෙන්ම. හැබැයි ඒකට ඉති පොඩි සම්තිමක් තමයි ඉතින් මේ. දෙන්නංකෝ. මේක මට ගන්න තිබ්බ සම්තිම මූම කපා ගත්තනේ ගස් කැන්ඩි දදුරු තුමා ඔබතුමාට දැන් ජනතා පඩියකුත් හම්බ වෙනවනේ ඔව් එතකොට ඉතින් ප්‍රයිවට් ඩිස්පෙන්සරියකුත් තියෙනවනේ ඔව් තියෙනවා ඉතින් ඉතින් මොකටයි මේ වාසල ඇතුළට රින්ගන්ට කැතකවන්නේ ඔය තරම් ආසාවෙන් මේකනේ පුඤ්ඤසිරි ඈ ධනය තිබ්බට මදිනේ බලයක් තියෙන්න ඕනේ තේරුණාද සුරන් නරේන්ද්‍රයට හේතු කියලා කියන්නේ ඉතින් බලාගාරයකට හේත් උනා කියනවා වගේ නේ එහෙමද එහෙම නෙන්න යකොඩ අපි මාලිගාවල ඇගලා ඉඳලා අපිට ඕක තේරුන්නේ නැහැ නේ අනිත් එක තමයි පුඤ්ඤසිරි මට දැන් මේ පොදු ස්පිරිතාලේ වැඩ කරලා තිත්ත වෙලා තියෙන්නේ අම්මවල් ඒකේ පඩිය විතරක් ආව නම් මද එතකොට මට ඒ පඩියයි මාලිගාවේ පඩියයි ඩිස්පෙන්සරිය ආදායමයි තිබ්බනම් දෙයනේ කියලා ලුණු කැඳ ටිකක් හරි බීලා ජීවත් වෙන්න පුළුවන් නේ මිනිස්සුයෝ තේරුණාද ඔහෙම අඟුලක් ඇති ඕ දැනට ඉතින් ලුණු කැඳක් නැතුව ඇතිනේ නේද ඇත්ත තමයි අනිත් එක තමයි පුඤ්ඤසිරි ඔය සුරන්නරය වගේ ඇයට එහෙම නිතර ඔය ලෙඩ හැදෙන්නේ නැති නිසා හරිද මාලිගාවට වෙලා හොද්දට හතර කොන දිගරෙන්න කාලා කට කපලා නිදාගෙන ෂේප් එකේ ඉන්න පුළුවන්නේ ඔය ඉන්න ගමන් ඔය තප්පුරේ නංගිලට තීනියට පොඩි විහිළුවක් දෙකක් කරගෙන තේරුණාද හරි එහෙනම් හිතේ ඉඳන් මාලිගාවේ ඉස්තිරපත් වීම හරි කියලා හිතාගන්නකො වෙදදුරුතුමා එච්චරටම ෂුවර්ද වර් කියන්නේ 200% ෂුවර් ඒ විතරක් නෙමෙයි මාලිගාවේ පත්වීමෙන් පසු ඔබතුමාට පොදු රෝහලට යන්න අවසර නැහැ ඈ ඩිස්පෙන්සරියට යන්නත් අවසර නැහැ කමන්න නැද්ද ඒත් කමන්න පුඤ්ඤසිරි මාලිගාවේ වෙදදුරුපත් වීම ෂුවර් නං හරිද වෙදදුරු නෙමෙයි උඹ හෙට ඉඳන් මාලිගාවේ කානු හොදන්න ඕනේ දිවෙන් අන්නේ දැනග මම තමයි බල සුරන්නරේන්ද්‍රයා මං පුරෝහිත පිසාචයා ආවෝ ඔබ පුරෝහිත පිසාචයා ඔබ තමයි හෙට ඉඳලා වැහිගිලියම දින්නේ අන්න ඒක දැනග ඔය ඕකේ මූට් එක වෙස්සලාගෙනවත් කරන්න බැරි හන්නේටනේ හිරු FM පටි රෝල් අවසර පස්වන් දැසකට සුරන්නරේන්ද්‍රයන්නේ නී මා කැඳෙව්වේ කිම නෙමෙයි මෙහෙ මම බිම නැගිට්ටහන් මක්කුරියද බිම ඊනෙන් ඇඳෙන් වැටුණා බං නැගිටින හිමේ ඕහෝ මගේ තුනටිය පුපුරු ගහනවා බල මේ තුනටිය සැප වැඩි වුණාම ඔහොම තමයි රත්තරන් ටිකට සිරියන් ස්ටෝරුවේ ඇඳක් කට සිරියන් ගබඩාවේ කිව් ඒකම ඉතින් එකයි ගබඩාව කිව්වත් එකයි ස්ටෝරුව කිව්වත් එකයි
එහෙමයි. දෙකම එක වුණාට සිරියන් ගබඩාව නොකිය සිරියන් ස්ටෝරුව කිව්වහම අර වචනාර්ථේ එන ජුන්තුව නැතුව යනවා. ජුන්තුව. හරි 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 දැන් ඒ ජුන්තුවෙන් කමන්නේ. මා කැඳෙව්වේ කිම? වහ කියලා? මම බොගේ යටත් සේවකෙක් කියලා හිතුවද පොමනේරියන් සුනකේව? අනේ අනේ සෝරි සෝරි වීවදරන්නේ. මගේ තාම ඊයලා බීපු කොත්තමල්ලි සරද අර වැකිලා නෑ. ඕගන කේස් එක? කොත්තමල්ලි? එහෙමයි. කොත්තමල්ලි නෙමෙයි. මෙයාට වරේ. හේවකො. පිම්බහම් මගේ මූණට. මූණට? වව්. ආ නම්බර් එකේ ලාවුළු ගඳක් නම් ආවා උඹේ මේ. සීමුකෙන්. සීමුකෙන්? හා? සීමුකෙන් නෙමෙයි බොගේ බෝකුකටෙන්. සීමුකේ. හරි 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 දැන් ඒ කතාවෙන් වෙන නේද මාව කැඳෙව්වේ කිම? කැඳෙව්වේ කිම? එහෙමයි. එහෙනම් අහගන්න. බොල සත කපට යටි කූට්ටු එට්ට පිටල උමන් මීයෝ. මම බොව කැඳෙව්වේ අම්මේ තුනටිය. මේ දැන් මොකද දැන් මං කියාගෙන ගියේ? කැඳෙව්වේ අම්මේ තුනටිය කියාගෙන ගියා. මොකක්? මොන තුනටියද? අපේ ආච්චිගේ තුනටිය. බොගේ ආච්චිගේ තුනටිය මට මොකටද බල? ඒක තමයි මම කල්පනා කළේ. ආච්චිගේ තුනටිය ආච්චි ගාව තිබ්බ දෙන්කෝ නේද? බෝ දැන් මෙතෙන්ට ආවේ මොකද ගියාම මට? ඒක තමයි. කිසි දෙයක් නෑ මං ආපු එකෙන්. මම යන්නම් ඒකනේ ගියේ. නෑ පොඩ්ඩක් හිටින්. ඕ මොකක් හරි යටි මගටියකටයි මගේ සිරියන් ගබඩාවට රින්ගුවේ. ඇත්ත කියපන්. මොකටද ආවේ? අයියෝ මේ මොන මලකරු? ඇයි අප්පා? ඇයි හදේ ඔබතුමානි මාව කැඳෙව්වේ? උට මම එන්න කිව්වද? ඒකනේ. ආ හරි නෑ. මේ පුරෝහිත. මම ඊයේ රාත්‍රියේ හීන හතක් දැක්කනේ බං. හීන හතක්? වව්. හරියටම හතද නැත්තම් හයද? නෑ හරියටම හීන හතක් දැක්කා. මූ කැල්කියුලේටර් එක කොට්ටියට තියාගෙන නිදාගෙනද කොහෙද? හරියටම හීන හතයි කියන්නේ. මම මේ දැක්ක හීන හතේ තේරුම දැනගන්න ඕනේ බං. දෙමු එහෙනම් හීන දිගන්තට කෝල් එක. අම්මෝ එපා. මට ඒ හීන වල තේරුම රහසෙයි දැනගන්න ඕනේ රහසෙයි. මේ ඔබතුමා දැක්කේ ඇඩන්සන්ලි හීනද කියන්නකෝ? නෑ ඒව ඇඩන්සන්ලි නෙමෙයි. ඒව ඇවිල්ලා වැඩර්සන්ලි. අපි වගේ වැඩකාරයෝ විතරක් දකින්න හීන. හරි හරි කියමු බලන්න ඔය මහ ලොකු හීනි මොකද්ද කියලා. ඔන්න අහගනින් හීන අංක 1. ඔව් ඩ්‍රීම්ස් නම්බර් 1. ඈ මොකුත් නෑ ඔබ කියංගෝ. ඔන්න පළවෙනි හීනෙන් මං දැක්කා මං මහා විශාල වලක් ඇතුළට වැටිලා ගොඩ එන්න බැරුව දඟලනවා. ඒ එක්කම ඉඳිකටු තුඩවල් 10 ගානකින් මගේ ශරීරයට අනිනව වගේ දැනුණා. දැන් ඔය ඇඟට ඇන්නේ? ඇඟට නෙමෙයි සීදේට ගියා. ඔව් හරි හරි ඉතින් ඇන්නේ සීදේ හමගුලට ඇන්නේ. ඉඳිකටු තුඩු වගේ ඒවෙන් කිව්ව නේද? වව්. දැන් මොකද්ද ඒ හීන තේරුම? හරි පොඩ්ඩක් ඉඳහඟව මේ පොඩ ඉන්නකෝ බලන්න. සප්න දීපං කල්කටා ජී කවුද කච්චන් ගිල්බරියා හේ හීනි මං හොයාගත්තා. මොකද්ද? ඔය හීනෙන් මහා වලක වැටිලා ඉඳිකටු 10 ගානකින් ශ්‍රී ඇඟට අනිනව වගේ දැනුනේ. වෙන මොකුත් නෙමෙයි ඔබතුමාගේ සිරියානේ ලනු විසිරි සුසුම් හෙලන රැ යටලීයෙන් නාරිලතා මල් පූදිනවා. ඒකයි කේස් එක. ඕක හරියටම හරි. ඒ කිව්වේ? ඒ කිව්වේ ඔබතුමාගේ ඇඳේ මකුණෝ ඉන්නවා බං. ඒකනේ. නැත්තම් සුවර්ද ඒකම කියලා. නැත්තම් මේ තොට හීන බැරිද? බැද මට බේ සුවර් මේ මොකද මං කිව්වේ? මට බේන්නේ මූ හීනෙන් දොඩ වුණාද කොහෙද? ඒත්තම කරි. සොරි පොඩ්ඩක් හැපි වුණා ඒකයි. අර කොත්තමල්ලි තරයිනේ. හරිනේ. ඒ කියන්නේ පළවෙනි හීනෙන් කියන්නේ මගේ තිරියහනේ මකුණෝ ඉන්නවා කියලාද එතකොට? ඒකට ඔය ඇඳ කබල දොට්ට විහික්කලා පැට්‍රෝල් වලට කපුරු කලුවන් කරලා ගිනි තිබ්බනම් මකුණු ටික සෙත්ත පෝච්චි. මේ කළුවර ලීයෙන් හදලා මිල්ල ලීයෙන් කැටයන් දාලා ගම්මාළු ලීයෙන් ඇන තද කොල්ලා වද්දමු තිරියහන පැට්‍රෝල් දාලා ගිනි තියන්න බැරිනම් ඉතින් මකුණු කාලේ මෙරියන් ඔබ. නේ ඕ බොහන්ති මෙරියකෝ. ඒකයි මොකක්? නේ මෙරීව දාරන්ට අන්නේකයි. එහෙනම් ආපම් මගේ දෙවනි හීනේ. ඩ්‍රීම්ස් නම්බර් 2. මේ මගුල් නෙමෙයි යකෝ දෙවනි හීනේ ආපම්. ඔන්න මම ගියා ගඟකට නාන්න. ලොකුදයක්. ඈ ලොකුදයක් ඉතින් හීනෙන් හරි නෑවනේ. ඒකයි. ඈ දැන් බොහිතොද මම නාන්න නැති එකක් කියලා? නේ නානවා. ඔබතුමා ඉතින් මොන මගුල කරන්න ගියත් ඉස්සෙල්ලම ඇදගෙන නානවනේ. ඒකනේ.
ඉතින් අනේ බොල ඉතින් මම ගඟට නාන්න ගිහිල්ලා ඉන්නකොට මට පේනවා දිය යකින් එකා දෙන්න ඉනවා කබරේ නෑබන් දිය කිඳුරියෝ දිය කිඳුරියෝ වව් සුවර්ද සුවර්ද දිය කිඳුරියෝ කියලා නැත්තම් දිය බරදුත දන්නේ නෑ මේකයි මං එහෙම කිව්වේ නෑ දිය කිඳුරියෝ දිය කිඳුරියෝ හරි හරි දිය කිඳුරියෝ ඇවිල්ලා මගේ වටේ කරගෙන ගත්තා අම්මා මාව වට කරගත්තා අම්මා මටගෙන ඉවරලා මගෙන් ඇහුවා කොහර හැලපෑ කියලා හැලපෑ කිව්වේ ඒ උඹව ඇහුවේ අනේ නික ඵලයන් බයන්න සොරි සොරි ඵලයන් එපා ඵලයන් එපා ඉවරයිනි ඵලයන් එපා නා කවන්නේ ඇත්තම කියනවා නම් එහෙමයි ඒ දිය කිඳුරියෝ මගේ වටේ කරකිලා කරකිලා මගේ ළඟටම ආවා එයාල හරීම ලස්සන කාන්තාව බට කියන්න ඉනෙම් පහල තනි කරම මාළුවෙක්ගේ වගේ මාළුවගේ වගේ එයාල හිනා වෙනකොට කොහොමද දන්නවද තනි කර රිදී කුසලාණේකින් රත්තරන් කුසලාණේකට දියමන්ති කැට සිටි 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 ගාලා හලනවා වගේ සිටි සිටි ගාලා හලනවා ඊට පස්සේ මොකද වුනේ ඊට පස්සේ එයාල මගේ ළඟට ඇවිල්ලා මූණට මූණ ලං කරලා එක පාරටම දත් පිලිස්සුවා ඒ ලස්සන මූණු යක්ෂණියන්ගේ වගේ උනානික පාරටම ආව් අර ලස්සන දත් බලා ඉඳදී ඉනිකටු වගේ උල්ලුනාගේ හංකෝ දිය කිඳුරිය කට්ටියම එක පාරට මාව හපන්න වගේ පැන්න වගේකට එතකොටම මාව ගඟට වැටුණා ගඟේ වතුර තනි කර රතු පාට වුණා ඒ රතු පාට වතුරින් මාව නෑ වුණා හරි හරි හිතාගත්තානි හිතාගත්තකි ඒ හීනෙන් පෙනිච්ච දිය කිඳුරිය තමයි ඔයා ඔබතුමා ඒ අන්ලිමිටඩ් තපුරේ ඉන්නේ උන් දෙවියෝ නෙමෙයි යක්ෂණියෝ එතකොට මං අර ගඟේ වතුර රතු පාට වුණේ ඒ අර ඈ ඒ අර මොකද මල hina වෙන්නේ hina යනාලි මම මේවට ඈ ඒ අර රතු පාට වතුර අර යබන් hina නොවි මොකද ඒ ගඟේ වතුර රතු පාට වුණේ උනේ ඈ ඔය උනේ යන්නේ මොකද මල ඇද වැටිච්ච වෙලාවේ පඩික්කම පෙරලිලා ඔය දිහේ පුරත් කඩඩ පුරා වා හීන ගැන මෙලෝ හතරක් දන්නේ නැහැ හා එන්න කියාපන් ගාන්දරුව චිකනට මෙර කුකුලට ඔයි මයි දන්න හීන ඔව් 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 මොනදන්න හීන ගැන නොම්මරකට ඔය දැන් කොයි වෙලාවෙත් ඉන්නේ නිකන් හීනෙන් බය වෙලා වගේනේ කඩවා කුකුලව එහෙමයි කටපත්ත දින්න නතුව මෙතන මේ කුකුල සොරන්නරි යට ඊරේ හීන හතක් පෙනිලා අම්මපා නන්නතර වෙලා ඉන්නේ මම යාන්තම් හීන දෙකක් විසඳලා දුන්නා එමේ එතකොට ඉතුරු හීන හතර ඉතුරු හීන හතරම තිබිලා තියෙන්නේ උඹ සොරන්නරි යට කැත්තෙන් කොටන්නේ එළවුණවලු මලා මේ මං එහෙනම් මාව බරු ගාලින් දන්නේ ඔව් දන්නේ මල පැනලා ඉන්නේ බගින් කියපන් ඔය හීනවල තේරුම ඉක්මනින් ප්‍රාන්ත පාලනේ දෙවනියට බාර දීලා වනගත වෙන්න කියලා හරිද හරිද මොර හරි කැමැත්තෙන් ඉන්නේ ඉක්මනට වනගත වෙලා භාවනා කරන්න හරිද මේක උසගන්න බං ඈ ඔකට උඹත් බේරිලා මටත් ගෙදර ගිය හැකි මේ කරදර රස්සාව අමතක කරලා හරිද හරි යම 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 යංගෝ අවසර සුරන්නරේ ආ මේ ඔය හීනවල තේරුම වෙන මොකක්වත් නෑ යෝන් ආ ඔබතුමා ඉක්මනින් ප්‍රාන්ත පාලනේ දෙවනියෙකුට දීලා වනකට වෙන්න වෙනවා කියන එකයි ඕකෙන් කියන්නේ යෝන් කවුද බලපට එහෙම කිව්වේ පුරාවිතය යෝන් වැනිදුවනේද සංගීත හිපපටේ මාසා ෂිට් බෝ කොහමද කුකුල එහෙම කියන්නේ ඈ බෝ මන් දැකපු හීන ගැන දන්නේ නැතුව කොහමද එහෙම කියන්නේ ඇයි හද්දේ යනේ ඔබතුමා හීනෙන් දුටුවේ මං කැත්තෙන් කොටන්නේ ඔබතුමා දෝතිය කරට අරන් කෝපටේට දෙව්වේ මාලිගාව වටේම කවුද මට එහෙම කිව්වේ මේ පුරෝහිතයා කිව්වේ අම්මා මගේ බොටුව ඇයි අප්පා හරිද මේක ඕම එකක් බොට නොකීවනම් තමයි පුදුමේ බොල කුකුලෝ මේ අහපන් එහෙමයි මම දැක්ක තුන්වෙනි හීනේ අහපන් The dreams number 3 මගුලන් තුන්වෙනි හීනේ අහපන් ඔන්න ගොයියෝ මට පේනවා ඉර පායගෙන එනවා ඉර පායගෙන ඉතින් ඉර පායනකොට ඔන්න එකපාරට කරුවල වුණා ඉර පායනකොට කලවර වුණා ෂුවර්ද ඉර කියලා නැත්තම් හඳද දන්නේ නේද ඔන් කතරන් ඉතින් ඔන්න ඉර පායනකොටම කලවර වුණා කුරුල්ලෝ කැදලි කරා පියෑඹුවා හරි
වවුලෝ ආසේ ඔබම ඔබ පියෑඹුවා. කොහෙද? ආසේ ඔබම ඔබ පියෑඹුවා වවුලෝ. ඇව්වද මොකද හිතන්නේ බා? වවුලෝ කරන් කම්බි වල පැටළුනේ නැද්ද? ඒකුවේ. ආ සෝරි කරන් එක කියන එක තාම ලෝකේ හොයාගෙන නැනේ. ඒකියා තාම තෝමස් අල්වා එඩිසන් නැතිපතිලා නැනේ. ඉතින් ඉතින් කතාව කියන්නකෝ. ඊනේ මගුල් ඩොඩෝ උනාද කොහෙද? ඉතින් දැන් කුකුලෝ ඔහම ඉර පායද්දි රෑ වෙලා කලා මැදිරෝ එහෙම යන්න ගත්තා. රැහැයිය කෑ ගහන්න ගත්තා. ජනි ජනතාවෝ නිවෙස් කරා ඇදුනා. ඔබතුමා අන්ලිමිටඩ් තප්පුරේ කරා. හදවාගෙන හිටින් කියනකන් ආකාශෙ තිබියදීම ඔන්න ගොයියෝ හඳක් පෑව්වා. ඒත් කරුවලයි. සරවසර නරේන්ද්‍රයන්නි. වව්. ඔබතුමා ඊයේ රෑ නිදාගන්න කලින් බිව්වේ මොනවද? බිව්වේ මිදිවලින් පෙරන ලද ගිනිගම් ප්‍රාන්තයේ ස්තරම්ම මදුයිද? එතකොට සැන්ඩි? ඈ සැන්ඩි. සැන්ඩි ඉතින් ඔබ ගෙනත් දීපු සෝඩා. සෝඩා? වව්. කොබලන්නේ? ඔය තියන්නේ ඇඳයට? කු. මල මං ගෙනත් තියන්නේ ඊතල වලට විසපෝන ගෙම්බෝ තම්බපු ඉස්ම බූතලේ නේද? අප්පෝ ඇති මොහින හත පින්න ජීවිතුන් අතර ඉන්නවා මැරෙන්න නැතුව. මොකවද සුදුසුදු ගන්නේ සෝඩා බෝතලේ අප්සෙඩ්ද? නෑ මරු සෝඩා. මරු කියන්නේ මරේ මරු සෝඩා. හෝ හම්මේ. මේ වගේ වයිටි හිරු පටිරෝල් වලින් විතරමයි ඈ.